මීගමුව ගරු නගරාධිපති හීන්කෙන්ද මාගේ මිත්‍රයාට මම මේ කියන්නේ, මේ කුණුගොඩ, මේ බස් නැවතුම් පොළ ළඟ, මේ බස් නැවතුමනේ මේ කුණුගොඩ ලැජ්ජ වෙන්න එපා අනේ. ඔයත් මාලිමාවේ අපි කතා කරේ කොහොමද රට හදනවා අරක මේක නේ, අපි ලොකුවට කතා කරා. මේ කුණුගොඩ ඔයාට අස් කරගන්න බෑනේ හීන්කෙන්ද මහත්තයා. ඔයා හොඳ මනුස්සයා. ඒ වුණාට මේ බලන්න මේ බස් නැවතුම් වල මේකට සුද්ධ වෙනවනේ. හරිද? දැන් මේ කඩවල මිනිස්සු කොහොමද මේ කඩ මේ ඔයගොල්ලන්ට මේ කුණු ගොඩත් එක්ක ඔයගොල්ලන්ට මේ කුණු ගොඩත් එක්ක බිස්නස් එක කරන්න පුළුවන්? නෑ. ඇත්තටම කියන්නේ. ඇත්තටම අපේ කඩේ බත් කඩයක් තියෙන්නේ. මිනිස්සු එන්නේ කෙල ගහ. අත හෝදන සිංක් එක තියෙන්නේ එතන. ඉතින් ඒක හන්ද මේකට අපට විසඳුමක් දෙන්න. ඉතින් මේ බලන්න මේ වැඩේ කියන්නේ මේ වගේ කුණු ගොඩවල් තියාගෙන, මේ වගේ කුණු ගොඩවල් තියාගෙන මිනිසුන්ගේ ආහාර ගන්න තැන් මේ තියෙන්නේ. මේ නගරය. මේ බලන්න මොනවද කරන්නේ? ලැජ්ජයිනේ අපිටත්. අර කඩේ මිනිස්සු බයිනවා. මේ එහා පැත්තේ ත්‍රිවිල් පාකේ කට්ටිය බනිනවා. මේ බස් කට්ටිය ඔක්කොම බනිනවා. මේ මටත් කියනවා ඔයාට කියන්න ඔයගොල්ලෝ මෙහෙමයි මෙහෙමයි කියලා. මේ කුණු ගොඩ. ඔයාට මේක අස් කරන්න බෑනේ. ඔයා මට දෙන්න. මම මේක අස් කරලා මම මෙතන කඩයක් දාගන්න. ඔයගොල්ලෝ මේවා සුද්ධ කරන්න. බැරි නම් අපි මේවා අත්පත් කරගන්නවා ඇවිල්ලා මම මෙතන කඩයක් දානවා. හරිද? ඊට පස්සේ පොලිසියෙන් ඔක්කොම අරගෙන එන්න, ඊට පස්සේ බලාගමු. හරිද? ජය වේවා. සතියක් දෙන සතියක්..